කසාද ජීවිතේ ලිංගික ජීවිතේ ගැන අත්දැකීම් ගන්න තියෙන එකම පුද්ගලයා මචං මේ මම. මේ ගමේ වෙන ඉන්නවද එහෙම පුද්ගලයෝ? තොපිට හොඳම අත්දැකීම් ගන්න පුළුවන් එකම පුද්ගලයා මම. එතකොට තෝ හිතපිය උඹටත් තව අවුරුදු 6-7කින් තොටත් කසාද ජීවිතයක් සහ ලිංගික අත්දැකීමක් විඳ ගන්න ඕනේ. දැන් ඔහොම හොඳම කතාව ආවේ පෙරේදා. පෙරේදා මං ගියා චමින්දත් එක්ක ජල බෝලයක් ගහලා ගෙදර ඇදින් එනවා ගෑණි නිකන් හුබ්බු ගාන සද්ද දැන්. දුන්න කන පැලෙන තෑන් තෑන් ගාලා දැන් හිටු කියන තැන ඉන්නේ. අන්න ඒ විදිහට මචං හදා ගන්න ඕන පිට්ටනිය. නැත්තම් උඹට සෙල්ලම් කරන්න අමාරුයි. බය නෑනේ. බය නෑ පිස්සුද? මේ ඉන්නනේ බුද්ධි අයියා. ඔව්. අය බය කෑවිලාවත් නෑ. එහෙම ඉන්න ඕනේ. බය කියන එක මේ ඇඟේ නෑ. හැබැයි ඉතින් බය වෙන්න ඕන වෙලාවල් තියෙනවා. ඒ වෙලාවට චුට්ටක් ඉතින් බය වෙන්න ඕන. හෙලෝ. ඔව් අක්කා. ඔව් ආ ඉන්නවා ඉන්නවා. අයියා ඉන්නවා. ආ ආ. හෙලෝ. නෑ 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 මං මේ පොඩි කොල්ලොත් එක්ක මේ සෙල්ලම් කරන්න ඇවිත් ඉන්නේ. නෑ නෑ ඔව් එනවා එනවා. පිස්සුද මං එහෙම බොන නෑ. මං බොන්නේ නෑ පිස්සුද මං නෑ නෑ මං එනවා එනවා. ඔව් එනවා එනවා. මේ මේ ඔව් මං එනවා සුදු මැණික මං එනවා උම්මා ඇත්තට මං එනවා ඈ. මේ මට මචං මේ ගෙදර යන්න වෙනවා. පොඩි හදිස්සියක් මේ බය නෙමෙයි. පොඩි හදිස්සියක් මං ගිහින් ටක් ගාලා එන්නම්. පරිස්සමින් ඉන්න ඈ. එන කොල්ලෝ අපි යනවා. ෆෝන්.